කොහොමද ඉතින් සෑහෙන කාලෙකින් අපි අට්සුකෝ එකේ පොඩි වෙනසක් කරන්න තීරණය කරා. දැන් අට්සුකෝ ආයතනයෙන් අපි මේ තාක්කල් අහලා තිබ්බේ කෙයාගිවර්ස්ලව ජපන් යවනවා කියලා. ඒතර SSW category එකෙන් කෙයාගිවර් කෙනෙක් විදිහට ජපන් යන්න ලංකාවේ තියෙන හොඳම තැන මේ වෙද්දි අට්සුකෝ ආයතනය කියලා හැමෝම දන්නවා. අට්සුකෝ ආයතනය අපි තීරණය කරා එතනින් නවතින්නේ නැතුව කෙයාගිවර් කෙනෙක් විදිහට NVQ level 3 මට්ටමේ ජාතික සුදුසුකමක් ලබලා ඒ සහතිකය ලබාගෙන ජපාන විතරක් නෙමෙයි මැද පෙරදිග රටවල්, යුරෝපා රටවල් ඇතුළු කෙයාගිවර් කෙනෙක් විදිහට විදේශගත වෙන්න පුළුවන් මොනම රටකට යන්න අපේ ළමයින්ට අවස්ථාව සලසා දෙන්න අපි තීරණය කරලා තියෙනවා. ඒතර ඒකත් එක්ක අපි වෘත්තීය පුහුණු අධිකාරියත් එක්ක එකතු වෙලා NVQ level 3 සහතිකය අපේ ළමයින්ට ලබා දීලා මේ ආයතනය හරහා මාස 3ක් වගේ කාලයක් ඇතුළත අවශ්‍ය ප්‍රායෝගික දැනුම, තියරි දැනුමත් එක්ක කෙයාගිවර් කෙනෙක් විදිහට අවශ්‍ය කරන level 3 මට්ටමට අවශ්‍ය කරන සියලුම දැනුම ලබා දීලා වෘත්තීය නිපුණතාවයෙන් ඉහළ සුදුසුකම් සහිත කෙයාගිවර් කෙනෙක් බිහි කරලා අපි එයාව ජපානය ඇතුළු ලෝකයේ ඕනෑම රටකට, විශේෂයෙන් මැද පෙරදිග රටවල්, ඊට පස්සේ ඔස්ට්‍රේලියාව, නවසීලන්තය වගේ යුරෝපියන් කන්ට්‍රීස් වලට කෙයාගිවර් කෙනෙක් විදිහට යන්න අවස්ථාව ඉවර කරලා දෙන්න තීරණය කරා අට්සුකෝ ආයතනය අපි එකතු වෙලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගෙන යන ක්ලිනිකල් රූම් එක. අපි තවත් අපේ ළමයින්ගේ දැනුම කුසලතාවය වැඩි කරන්න අංගෝපාංග ගණනාවකින් අපේ ආයතනය අපි දියුණු කරලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක කිසිම අඩුවක් නැතුව හොඳ කෙයාගිවර් කෙනෙක් විදිහට හොඳ දැනුමකින් NVQ level 3 සහතිකය ලබාගෙන ලෝකේ ඕනම රටකට බය නැතුව කෙයාගිවර් කෙනෙක් විදිහට වැඩ කරන්න දැන් අට්සුකෝ ආයතනය හරහා ඔබට මාර්ගය විවෘත වෙලා තියෙනවා. එන්න අට්සුකෝ ආයතනයත් එක්ක එකතු වෙන්න, සුදුසුකම් ලබාගෙන හොඳට ඉගෙනගෙන හොඳ කෙයාගිවර් කෙනෙක් වෙලා ඉහළ වැටුපකට විදේශගත වෙන්න ඉක්මනින් අදම සම්බන්ධ වෙන්න..